ප්‍රාර්ථනා කරනවා අද මම වීඩියෝ එකට අරන් ආවේ මේ දවස්වල වලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක්. ඒ කියන්නේ මේ පවර් කට් එකට විසඳුම් හොයන ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙයි කියලා මම මේක හිතනවා. මේ තියෙන්නේ LED TV එකක power supply එක. මේක Sony TV එක AC adapter power supply එකක් මේක. මේකේ voltage එක මම මේක හදන්න මම මොකද මේක කරන්න යන්නේ අද මේකෙන් බැටරියක් charge කරන්න පුළුවන් විදිහට හදා ගන්න 12 volt බැටරියක් charge කරගන්න පුළුවන් විදිහට අපි voltage එක හදාගන්න තමයි මේකෙන් හදන්නේ. ඒ කියන්නේ මේක දැන් output එක 19.5 volt එකක් තියෙනවා. ඇත්තට මේක මම හදලා තියෙන දැන් විදිහට මම කරලා තියෙන්නේ මොකද්ද කියලා ඔයාලට පැහැදිලි කරන්න තමයි මේ සුදුනම් වෙන්නේ. දැන් ඔයාලටත් මේ වගේ charger එකක් තියෙනවා නම් මේ වෙනස්කම් කරලා අපිට ඕන voltage එක හදා ගන්න පුළුවන්. මේකේ 19.5 volt ampere 3කට ආසන්නව output එකක් තියෙනවා. ඔයාලට පේනවා. මම දැන් පෙන්නන්නම් මේක ගලවලා මම මොකද්ද කරලා තියෙන්නේ කියලා. ඇත්තටම මේකේ දැන් voltage එක අපි දුන්නොත් එහෙනම් මේකට මේක පෙන්නනවා අපිට මේ හදා ගන්න පුළුවන් මේ ඕනම power supply එකක් ගොඩක් SMPS power supply එකක් මේ විදිහට හදා ගන්න පුළුවන්. වෝඩ් 10ක් කෙන එකක් 14.5 කරන්න පුළුවන්. එහෙම ගැටලුවක් නැහැ. මේකේ අර මේ මල්ටිමීටර් ඩිජිටල් එකේ පොඩි වෙනස්කමක් පෙන්වනවා. ඒ මල්ටිමීටරේ දෝෂය මේකේ වෝල්ටේජ් වෙනස් වෙන්නේ නැහැ. එකම ගන්නට තියෙනවා. දැන් පේනවා වලට පේන ඇති මොකද රෙසිස්ටර් දෙකක් දාලා තියෙනවා. මෙතනම කරලා තියෙන්නේ මේකේ අපි charge discharge කරගෙන charge යන්නේ මේකේ මෙතන මේ තියෙන්නේ මේකේ මේ primary හරිද? එතන තමයි මේ chopper එක තියෙන්නේ. එතකොට මේ chopper එක මෙතන මේ පැත්ත මෙතන තියෙන opto coupler එක. මම opto coupler. හරිද? opto coupler එකේ feedback ඒ කියන්නේ secondary පැත්ත තමයි මේ පැත්ත තියෙන්නේ. මේක මම කරලා තියෙන්නේ මට දෙන්නේ නැති coupler එක මේ පැත්තෙන් තමයි මම වෙනස්කම කරන්නේ. එතකොට මෙතන මේ ෆීඩ්බැක් එකේ මේ පින් දෙකේම
දෙකටම අදාළ රෙසිස්ටර්ස් වල වැලියු මම වෙනස් කරලා තියෙනවා මෙතන. මෙතන තිබුණේ 1K රෙසිස්ටර් එක. ඒක මම දාලා තියෙනවා 4.7 K රෙසිස්ටර් එක ඒ වෙනුවට. ඒ දැම්මට වෝල්ටේජ් එක ලොකු වෙනසක් වුණේ නැහැ. ඇත්තටම මේක දැනගෙන කරපු දෙයක් නෙවෙයි. නමුත් අත්හදා බලන්න කරපු දෙයක්. ඒ වෙනස් කරගන්න පුළුවන් කියලා දන්නවා. කොතනින්ද කරන්න කියලා හරියටම මේ කියන්නේ වැලියු එක කොච්චරක් දාන්න ඕනද කියලා දැනගෙන කරේ නෑ. එකින් එක දාලා බලලා තමයි හදාගත්තේ. මේක දාපු ගමන් 18යි ගානට වැස්සා. 19.5 හරියටම වෝල්ටේජ් එක මේකේ තිබුණා. ඒ ගමන මෙතන තියෙන රෙසිස්ටර් එකක් තිබුණා 3.3K රෙසිස්ටර් එක. මෙතන දැම්මා 10K එක. 3.3K එකක් තිබුණේ 10K එකක් දැම්මා. මෙතන TL R31 IC එක තියෙනවා. මෙතන මේ කප්ලර් එකේ තියෙන ෆීඩ්බැක් එක වෙනස් වුණාට පස්සේ වෝල්ටේජ් එක හරියටම 14.4ට වගේ ආවා. එහෙනම් තමයි මේ රිපෙයාර් එක කරේ. මේක ඇත්තටම මේ බැටරියක් ෆුල් charge කරන්න බහලා තියෙන දාක ප්‍රැක්ටිකලි ගොඩක් සාර්ථකමයි කියන්න බෑ. මේකේ මොකද කරන්ට් එක ලිමිට් එකක් නැතුව ගන්නවා. එහෙම වුණොත් එහෙනම් මේකට හානි වෙන්න පුළුවන්. ඒක නිසා සාමාන්‍යයෙන් බැටරියක් නඩත්තු කරගෙන යන්න සාමාන්‍ය විදියට තියාගෙන යන්න ප්‍රමාණවත් විදියට මට ප්‍රමාණවත්. ඒක නිසා මම මේක මේ විදියට වෙනස් කරලා හදාගත්තා. මට නැවත මේක තිබුණ විදියට හදාගන්න නම් මේ දෙක අයින් කරලා තිබුණ රෙසිස්ටර් දෙකත් මම මේ වගේ SMD රෙසිස්ටර් තිබුණේ. ඒ දෙක තියාගෙන ඉන්නේ දාගන්න පුළුවන් මට. එහෙනම් තමයි රිපෙයාර් එක කරේ. දැන් මේකේ වෝල්ටේජ් එක හරියටම මම අර මුලින් පෙන්වනා වගේ වෝල්ටේජ් එක හරියටම එනවා. දැන් මේකට සප්ලයි දීලා බැලුවොත් නැති 14.4 වගේ ගානක් පෙන්වනවා. මේක හරියටම 19.5 තමයි තිබුණේ. අද වීඩියෝ එක ඉවරයි. අපි අලුත් වීඩියෝ එකකින් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.